ආයිබෝවන් කියලා පිළිගන්නවා SL Night Power YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට ඔයාලා හැමෝම ඔයාලගේ ෆෝන් එකට apps lock එකක් use කරනවා. ඒ apps lock එක මොන වගේ එකක්ද? ඒවා අපිට වැඩක් නැහැ. අද අපි අරන් ඇවිල්ලා තියෙන්නේ සුපිරිම apps lock එකක්. මේක සුපිරිම apps lock එකක් කියන්න හේතුව තමයි මේක apps lock එකක්ද කියලා. එහෙම නැත්නම් ඔයාලගේ apps වලට මේ දාලා තියෙන apps lock එකක්ද කියලා කාටවත්ම හිතා ගන්න බෑ. මොකද මේ apps lock එක වැඩ කරන්නේ ඔයාලගේ app එක not responding වුණා වගේ. ඒ කියන්නේ ඔයාලගේ ෆෝන් එක විසින් ඔයාලගේ app එක භාවිතා කරන්න බෑ කියන විදිහට තමයි මේ app එකේ apps lock එක කවුරු හරි කෙනෙක්ට ඉන්ටර්ෆේස් වෙන්නේ. එහෙම නැත්නම් පෙන්නුම් කරන්නේ. ඒ වගේම මේ apps lock එකෙන් කවුරු හරි අපේ password එක වැරදිවට ගැහුවොත් එහෙම නැත්නම් මේ apps lock එක වෙන විදිහකට use කරොත් ඒ use කරන කෙනාගේ ෆොටෝ එක ඔයාගේ apps lock එක ඇතුළෙම හංගලා ඔයා ඒ apps lock එකට ගිය ගමන් ඔයාට පෙන්නුම් කරනවා. මොකද්ද මේ apps lock එක? හරි. අපි ඉස්සරහට ගිහිල්ලා බලමු මේ apps lock එක මොකද්ද? ඒක කරන්නේ මෙන්න මේ දේවල් අපේ ෆෝන් එකේ හදාගන්නේ කොහොමද කියලා. දැන් අපි මේ විදිහට අපේ ෆෝන් එකට ඇවිල්ලා ඉන්නේ. මුලින්ම අපිට මේකට පොඩි app එකක් අපේ ෆෝන් එකට install කරගෙන ඉන්න වෙනවා. ඒකට ඔයාලා මුලින්ම ඔයාලගේ Play Store open කරගන්න. ඊට පස්සේ search කරන්න ඕනේ app gallery photo lock කියලා. එතකොට මෙන්න මේ විදියට app විශාල ප්‍රමාණයක් ඔයාලට එයි. ඔයාලා මේ වගේ මෙන්න මේ app එක ඔයාලගේ ෆෝන් එකට install කරගන්න ඕනේ. මම මේ වෙනකොටත් මගේ ෆෝන් එකට මේ app එක install කරගෙන තියෙන්නේ. ඒකින්ද මම යන්න මේ විදියට මේ app එක මොන වගේද කියලා බලන්න. මෙන්න මේ වගේ icon එකකින් තමයි අපිට මේ app එක බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් අපි මේ app එක open කරගෙන බලමු. ඊට පස්සේ අපිට මොනවද කරන්න වෙන්නේ කියලා. මම දැන් මේ විදියට මෙන්න මේ app එක open කරගන්නවා. එතකොට මුලින්ම එන්නේ අපි මෙන්න මේ වගේ තැනකට. දැන් ඔයාලා මෙතනින් මේ start කියන එක උඩ touch කරන්න. එතකොට අපි එනවා මෙන්න මේ විදියට password එකක් ගහන්න තැනකට. මෙතනින් ඔයාලට පුළුවන් ඔයාලා කැමති password එකක් ගහන්න. හැබැයි ඒකේ point 4යි 12යි අතර තියෙන්න ඕනේ. මම දැන් මේ විදියට 1 2 3 4 කියලා ගහලා හරි ලකුණ දීලා ආයෙත් 1 2 3 4 කියලා ගහලා මේ විදියට හරි ලකුණ දෙනවා. එතකොට අපි එනවා මෙන්න මේ වගේ තැනකට. ඔයාලා මෙතනින් cancel කියන එක දෙන්න. ඊට පස්සේ මෙතනොත් ඔයාලා cancel කියන එක දෙන්න. ඊට පස්සේ මෙතනින් ඔයාලා not now කියන එක දෙන්න. ඊට පස්සේ අපි එනවා මෙන්න මේ වගේ තැනකට. යටින් මාන පේන ඇති photos, videos සහ apps lock සහ settings කියලා tab 4ක් තියෙනවා. අපි මුලින්ම යමු මෙතන මේ apps lock කියන tab එකට. ඒකට ගියාම අපිට එනවා මෙන්න මේ වගේ permission ඉල්ලන්න. ඔයාලා මෙතන okay කියන එක දෙන්න. එතකොට ඔයාලා එනවා ඔයාලගේ phone එකේ settings වලට. දැන් ඔයාලා මෙතනින් ඔයාලා අලුතෙන් install කරගත්ත app එක ඇතුළට යන්න. ඒකට ගියාම ඔයාලට තියෙනවා මෙන්න මේ වගේ tick එකක්. ඔයාලා මේ tick එක දැන් on කරගන්න ඕනේ. හරි. ඊට පස්සේ ඔයාලා මෙතනින් මේ විදිහට back වෙන්න. එතකොට අපි ආයෙත් එන්නේ මෙන්න මේ විදිහට අපේ app එකට. අපිට සිද්ධ වෙනවා තවත් permission එකක් මේ විදිහට on කරගන්න. ඔයාලා දැන් මේ okay කියන එක දීලා මේ permission එකත් on කරගන්න. එතකොට අපි එනවා මේ විදිහට ආයෙත් අපේ settings වලට මෙන්න මේ ඔයාලා අලුතෙන් install කරගත්ත app එක ඉස්සරහා තියෙන tick එක මේ විදිහට on කරගන්න. දැන් ඔයාලට පුළුවන් මේ apps වලට apps lock එක දාන්න. කොහොමද අපි මේ apps lock එක දාන්නේ? ඔයාලට පේනවා මේ හැම ඉබ්බෙක් මේ හැම app එකක් ඉස්සරහාම ඉබ්බෙක් ඉන්නවා. මෙන්න මේ ඉබ්බ උඩ ඔයාලා touch කරන්න ඕනේ. එතකොට පේනවා ඇති මෙන්න මේ විදිහට Facebook කියන app එක ඉස්සරහින් අර ඉබ්බක් වල පාට වෙලා මේ app එක ඒ Facebook කියන app එක මේ app එකට ඒ lock එක වැටුණා. හරි. ඒ විදිහට ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේ ඉබ්බ උඩ එකපාරක් touch කරලා මේ apps lock එක දාගන්න වගේම තව පාරක් touch කරලා මේ apps lock එක ඉවත් කරගන්න. හරි. දැන් මම මේ විදිහට apps කිහිපයකට දාගන්නවා මේ apps lock එක. ඔයාලා මේ apps lock එක දාද්දි අනිවාර්යෙන් settings වලටත් මේ apps lock එක දාගන්න. මොකද එහෙම නැත්නම් අපේ මේ app එක කාට හරි uninstall කරලා දාන්න පුළුවන් මේ ගොඩක් දුරට. හරි. ඊට පස්සේ ඔයාලා යන්න මෙතන තියෙන මේ settings වලට. එතෙන්ට ගියාම මෙන්න මේ වගේ තැනකට එනවා. උඩම තියෙනවා fingerprint unlock කියලා. ඒකෙන් පුළුවන් අපිට මේ apps lock එකත් අපේ fingerprint එක use කරලා unlock කරගන්න. ඊට පස්සේ change password කියන එකෙන් ගිහලා ඔයාලට පුළුවන් අපේ password එක change කරගන්න. ඊට පස්සේ set password recovery option ඒවා අපිට එච්චර වැදගත් වෙන්නේ නැහැ. ඊට පස්සේ set lock pattern කියන එකෙන් ඔයාලට පුළුවන් ඔයාලගේ මේ apps lock එකට pattern එකකුත් දාගන්න. මම මේ විදිහට මේ L එක ගහලා continue දීලා ආයෙත් L එක ගහලා confirm කියලා දෙන්න.
ඔයාලට අවශ්‍ය නම් මේ change unlock pattern එකට දෙකලා pattern එක change කරගන්නත් පුළුවන්. ඊට පස්සේ තියෙනවා replace app icon කියලා. අපි ඒක ගැන ඉස්සරහට කතා කරමු. ඊට පස්සේ මෙතන තියෙනවා app theme කියලා. ඒක යටතේ ඔයාලට ගිහිල්ලා පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලගේ මේ අර වටේ තියෙන bold එකේ එහෙම නැත්නම් අර background එකේ මේ color එක වෙනස් කරගන්න. ඊට පස්සේ මෙතන තියෙනවා මෙන්න මේ විදිහට අපේ ඊළඟ option එක. මේකෙන් වෙන්නේ මොකද්ද? පළවෙනි වතාවට ඔයාලා මේ app එකේ මෙතන නැද්දි මේ විදිහට permission ඉල්ලලා ඔයාලා මේකට allow කියන එක දෙන්න. හරි. මේකෙත් තියෙනවා උඩ settings. අපි මේ settings වලටත් යමුද? හරි. මෙතනින් එන්නේ අපේ phone එකේ මේ අපි දාගන්න lock එක කවුරු හරි කීප වතාවක් වැරදියට මේක මේ password එක ගහලා එහෙම නැත්නම් pattern එක ගහලා අපේ මේ lock එක unlock කරන්න හැදුවොත් අන්න ඒ කෙනාගේ photo එකක් ගහලා දෙනවා මෙන්න මේ app එක හරහා. මෙන්න මෙතනින් එන්නේ මේ දේ තමයි. ඔයාලට පුළුවන් මේ wrong password attempt කියන එක යටතේ කීපාරක් ඔයාලගේ password එක වැරද්දුවොත් photo එකක් ගහන්න ඕනේ කියලා තෝරලා දෙන්න. මම මේ විදිහට දැන් එකයි කියලා තෝරලා දුන්නා. ඊට පස්සේ capture camera sound කියන එකෙන් ඔයාලට පුළුවන් මේ photo එක වැඩෙද්දී අපේ camera එකෙන් sound එකක් එන විදිහට හදාගන්න. හරි. මම හිතන්නේ ඒක නම් එච්චර අවශ්‍ය වෙයි කියලා. මොකද එහෙම photo එකක් වැදුණා කියලා දැනගත්තොත් අපේ මේ phone එක ගන්න කෙනා කවුරුත් කැමති නෑ මම හොරෙක් කියලා කියන්නේ. ඒකින්ද ඒ phone එක ගන්න කෙනා ඔයාලගේ phone එකට හානියක් කරන්න උනත් ඉඩක් තියෙනවා. ඒකෙන්ද ඔයාලා මේ sound එක on කරගන්න එපා. හරි අපි මෙතනින් back වෙමු ඊට පස්සේ මෙතන තියෙනවා place down action කියලා. මේක ඔයාලා exit app කියන එක ප්‍රති යන්න. ඊට පස්සේ slide show interval කියන එකත් ඔයාලා වෙනස් කරගන්න ඕනේ නැහැ. ඊට පස්සේ තමයි අපිට වැදගත්ම කොටස තියෙන්නේ apps lock කියන එක යටතේ. අපි දැන් යනවා මෙතන උඩම තියෙන option එකට. ඒක යටතේ ගිහිල්ලා පුළුවන් අපිට මේ apps lock එක මොන විදිහටද පෙන්වන්න ඕනි කියලා. මම දැන් මෙතනින් මේ මැද්දේ තියෙන option එක තෝරගන්නවා. ඒකට මේ විදිහට touch කරාම අපි එනවා මෙන්න මේ වගේ තැනකට. දැන් ඔයාලා කරන්න ඕනේ මොකද්ද? මෙන්න මෙතන okay කියන එක touch කරන්න. okay කියන එක touch කරාට වැඩක් නැහැ. ඒක වැඩ කරන්නේ නැහැ. ඔයාලට සිද්ධ වෙනවා මේ okay කියන බටන් එක තියෙන බාර් එකේ දකුණු පැත්තේ ඉඳන් වම් පැත්තට මේ විදිහට drag කරන්න. එතකොට මේ විදිහට එකක් එනවා. ඔයාලා මේකට okay කියන එක දෙන්න. හරි. අපි lock එක දාගත්තා දැන්. හරි. ඊට පස්සේ private uninstall කියන එකටත් ඔයාලා මේ ටික එක දෙන්න. ඔයාලා lock එක දාපු app uninstall කරන්න නම්. එතකොට ඔයාලා විදිහට ඔයාගෙන් මේ password එක ඉල්ල. මෙන්න මේක. ඒක නම් අපිට එච්චර වැදගත් වෙන්නේ නැහැ. ඒක ඔයාලා එහෙම තියාගන්න. ඊට පස්සේ මෙතන තියෙනවා relock app කියලා. ඒ කියන්නේ අපේ app එක ආයෙ lock වෙන්න ඕනේ කොහොම වුණාමද කියලා. මම දෙන්නම් මේ after app quit කියලා. ඊට පස්සේ lock new apps කියන එකෙන් වඩ පුළුවන් ඔයාලගේ phone එකට අලුතෙන් play store හරහා install කරන app වලට මේ lock එක දාගන්නවා නම් එහෙම ඊට පස්සේ sound එකක් දාගන්න පුළුවන් vibrate එකක් දාගන්න පුළුවන්. හරි. ඒ ටික තමයි අපිට මේක කතා කරන්න තියෙන්නේ. අපි දැන් මේ app එකෙන් අයින් වෙලා ගිහිල්ලා බලමු අපි lock එකක් දාගත්ත app එක. මම මේ විදිහට මගේ calculator කියන app එකට යනවා. එතකොට ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට එකක් තමයි එන්නේ. අපේ app එක phone එකේ වැඩ කරන්නේ නැහැ කියලා. අපි මේ okay කියන එක උඩ touch කරලා බලමු. එතකොට අපි ආයෙත් යනවා home screen එකට. අපි WhatsApp උඩ touch කරලා බලමු. එතකොටත් අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට. okay කියන එක touch කරාට වැඩක් වෙන්නේ නැහැ. අපි ආයෙත් යන්නේ home screen එකට. හරි. අපි කොහොමද මේක unlock කරගන්නේ? අපිට කරන්න තියෙන්නේ කලින් කරා වගේම දෙයක් තමයි. මම මේ විදිහට යනවා මගේ WhatsApp වලට. ඊට පස්සේ මෙන්න මේ okay කියන එක උඩ අර දකුණු පැත්තේ ඉඳන් වම් පැත්තට මෙන්න මේ විදිහට drag කරන්න. එතකොට අපි එනවා මෙන්න මේ වගේ තැනකට. මෙතන ඔයාලට පුළුවන් ඔයාලා දාගත්ත password එක එහෙම නැත්නම් මේ pattern එක එහෙම නැත්නම් fingerprint එක use කරලා ඔයාලගේ මේ app එක unlock කරගන්න. අපි දැන් අර මුලින්ම කිව්වනේ apps lock එක change කරන කතාව. මේ විදිහට මේ lock එක එහෙම නැත්නම් මේ app එක මෙතන තියෙද්දි ඕනම කෙනෙක් ගන්නවා අපි මෙන්න මේ app එක use කරනවා කියලා. ඒකටත් ඔයාලට විසඳුමක් මේ app එක හරහාම දීලා තියෙනවා. ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේක unlock කරගෙන කලින් වගේම settings වලට යන්න. ඊට පස්සේ තියෙනවා replace app icon කියන option එක. ඒක යටතේ ඔයාලට පුළුවන් ඔයාලගේ app icon එක change කරගන්න මෙන්න මේ විදිහට. මම මේ weather කියන එක දාගන්නම්. කවුරුත් හිතන්නේ අපේ මේ weather කියන app එක තමයි දැන් අපේ apps lock එක කියලා. ඔයාලට පේනවා ඇති. මේ තියෙන්නේ අපේ apps lock එක දැන්. මම මේ විදිහට මේ උඩ touch කරනවා. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට weather කියලා අපේ අර app එක ආවා. ඒ වගේම app එක ඇතුළට ගියාම මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ අපේ කලින් app එකම. මේ විදිහට තමයි අපිට සාර්ථකව මෙන්න මේ apps lock එක use කරන්න පුළුවන් වෙන්නේ. දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා මම හිතනවා. මෙන්න මේ විදිහට අපේ apps lock එකක් සාර්ථකව අපේ phone එකේ create කරගන්නේ කොහොමද කියලා
ඒ වගේම මේ apps lock එක මේක apps lock එකක්ද කියලාවත් හොයාගන්න බැරි විදියට තමයි තියෙන්නේ කියලා දැන් ඔයාලට තේරෙනවා ඇති. ඒ වගේම මේ apps lock එක වෙනත් ඕනම app එකක් විදියට අපිට convert කරන්න පුළුවන්. ඒකත් අපිට ගොඩක්ම වාසියක්. වීඩියෝ වලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. මෙන්න මේ වගේ කරුණු නිසා විශේෂම කරුණ තමයි අර වැරදියට මොන හරි කරොත් ෆොටෝ එකක් කැප්චර් කරලා දෙන එක. වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් කමෙන්ට් එකක් විදිහට අපිට අනිවාර්යයෙන් යොමු කරන්න. ඒ වගේම තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න ඊට එහා තියෙන bell icon එකත් all දාලා තියාගන්න. ඒ වගේම channel එකේ about එකට ඔයාලට ගිහිල්ලා පුළුවන් අපේ Facebook සහ Instagram page follow කරන්නත්, Telegram සහ WhatsApp group සමග සම්බන්ධ වෙන්න, Telegram සහ WhatsApp ඔස්සේ මා සමග direct සම්බන්ධ වෙන්නත් ඔයාලට පුළුවන්. තවත් අලුත්ම වටිනම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.